නමස්තේ නමස්කාරම් ගයිස්. හරිද? ඔන්න බලාගන්න ඩ්‍රැකියුලා කරපු කැරි වැඩේ. හරිද? ඇඩ්මින් අරගෙන හරිද? ඇඩ්මින් දුන්නාට පස්සේ කට්ටියගේ මෙම්බර්ස්ලාට රිමෝ ගහලා ගියා. හරි? මෙම්බර්ස්ලාට රිමෝ ගහලා ලෙෆ්ට් වෙලා ගියා. ඕ ඩ්‍රැකියුලාට දාලා තියෙන ඇඩ්මින් එක හරි. මේ රියල් සම්පත්ගේ මියුට් එක අරපු ගමන් පල්ලෙහාන් චැට් මියුට් එක දාලා තිබ්බා. ඒ මියුට් එක අරපු ගමන් පේනවනේ ගයිස් ඩ්‍රැකියුලාගේ තියෙන බය. නමත් මාරු කරලා ගිහිල්ලා. පේනවනේ මේ. අඩෝ කැරි කොල්ලා ගනි පේනවනේ නම. මෙහෙන් දාලා තියෙන නම. දැම්මොත් මම තමන් මුක වාඩාන් කැරි පොන්සි සමීලට හරි මේ ඇඩ්මින් දාලත් නෑ. ඔතන විතර ඇඩ්මින් දාලා තියෙන හරි. උඹලා හරි කට්ටිය දිරියලේ කට්ටිය අපේ හරි. මාමලා ඉන්නේ දැන් ඔබ බලාගන්න. ගත්ත නෑ කම්මුලත් ගාවල වයි උඹ වගේ උන් පේනවනේ. ඊට පස්සේ උන් ඉන්නේ කීය දාලා තියෙනවා බලන්නකෝ. උඹ රෑ වෙල කොල්ලෝ නාවල බලාගන්න ඉන්නේ කීය මොනවද දාලා තියෙන්නේ කියලා හරි. බොරුව දාන්න එපා. උඹ ගහන වලි කකුල කඩා ගන්න හදන්න. පේනවනේ. ඊට පස්සේ මේ ඉන්න එකට දාලා තියෙන්නේ ඇඩ්මින් දාලා තියෙන්නේ. මෙන්න අවුලක්ද දාලා තියෙන පේනවනේ ඔන්න ඩ්‍රැකියුලා අද වලිය ගහන්න එනවා. ඉතින් ඩ්‍රැකියුලාගේ රියල් එක ගයිස් හරිද? ගෝඩ් ලෙවල් 16 පේනවනේ ගයිස්. ඔහෙ ගොරවන්නේ ඔහොමද හුත්තෝ ඔරවන්නේ වත්ත ඇතුලේ ඩ්‍රැකියුලාගේ තියෙන බල හැරවන්නේ උන් දරු නෙමෙයි දැරියන්නේ කීබෝඩ් කැරියන්නේ උන් හෙන මැර යන්නේ මෙම්බර්ස්ලා රිමෝ ගහලා කැට යන්නේ උඹ වත්තේ ගැට ගාලා හුත්තෝ මම පේනවනේ. ගෙට යන්නේ අපි නම් අගේට යන්නේ ෂැඩෝ එකට තියෙන බය. උඹ ඩ්‍රැකියුලා. මගේ පිට නෑ මේ අඬ කපේට මේ. යන්නේ. නම ගලවපන් හරි. ඉතින් ස්කින් වීඩියෝ කියුවේ හරිද? නම ගලවපන් ඩ්‍රැකියුලා කැප්පා රිමෝ ගහලා පලා අන්න ඒ බය තියාගන්න ඩ්‍රැකියුලා. මට හුකලා පරන්න එපා කිව්වා ඈ. අක්කට පැත්තට මැදට බොක්කට බඩු ඔක්කොම බස්සනවා බලාගෙන බලු පොන්නේ..